මම රාජකාරි කරමින් සිටි ආයතනයේ රාජකාරි කටයුත්තකට ඉන්දියාවට පැමිණි මට මේට වසර කිහිපයකට පෙර ඉන්දියාවේ විශ්වවිද්‍යාලයක මා සමගින් අධ්‍යාපනය ලැබමින් සිටි අමල් ජෝදානම් මගේ මිතුරෙකුගෙන් අදිසි දුරකථන ඇමතුමක් ලැබුණා. අමල් ජෝදා ඒ කාලේ මගේ සමීපතම මිතුරා වූ අතර කිහිප වරක්ම මා එදවස ඔහුගේ නිවසට ගොස් अमल जोदागे अम्मागे रसवत इंदियानु आहार रसविंद तिबुना ए दिनवला आंध्र प्रदेशे पुरा मुस्लिम सा हिंदू प्रचंड क्रियानिसा एंदिरी नीतिय पनवा तिबुना मुत मगे राजकारी हेंदुनुं पत भाविता करमिन मा अमलगे निवस पिहिटी विजयपुरम वेत गिये आयतने रियदुरेक विजयपुरम वेत यन्नट अनियमिन कैमति करवागेनाई सवस पहापमन वनविट मा विजयपुरम वेत एरलू आयतने रियदुरा मादुन संतोषमदरगिन पिटवगिया मिनिसुनगेन शून्य नगरय एंदिरिय वेटेन विट कुमक्तो वचनेन किव नोहेकि पालुवकिन पिरी गोस तिबुना नगरय संपूर्णेन्म हिस एकम एक मिनिस पुलुटक सोयमिन मगे एस हातपस दिवगिय नमुत मनुष्य सेय्यावक्वत दकिन्नट तिबुने नै अमल पवसा तिबुने मा रेगिने अन्नट बस नवतुमट एन बवाई अंदुरु बस नवतुमे केलवरक सिट अंधकार सेवनेल्लक मा समीपेटम लांग्वेमिन सिटिया हादवते नेगुनु अदिसि गेस्म एसेम तिबियदित मा दैस पिसदागिन तवत वरक वडा थोंदिन ए देसेट दैस यमु कला देवेंत कलु हरकेक मगे समीपेम नैवती उगे विशाल एस मावित अयागिन सिटिया मुमुकेद मंदिया बलागिन कन्न वगे मगे सितविली कथा करनवा उ वचने परिसमाप्त अर्प्तेम देवेंत कालवर्ण वृषभ राजेक एत्त वशेन्म मे कालवर्ण जीविया सजीवी लोके सत्वेद नतहोत मगे अंदुरु मनोलोके मेवनु विकार रूपयक्ते अन्न तीरने करगत नोहेकिव मा तवत मोहतक शैलमय इरियव्वेन बला सिटिया एत ए मोहतेम अंदुरत समग एन मेसिमदुरु करतरेन गेलवीमट वृषभ राजया नोहत कलु हरका नेट्ट उस्सा तम शरीरेटम पहर देन चटस हंडिन मा पियविसियेट पिविसिया हदवते गैस्म क्रमक्रमेन अडुवी गिय नमुत कोहे दो यान हरकेक मगेन बलापुरुत्तुवन्ने कुमक दै सितागत नोहेकिव मा सेल पिलिमयक्व सिटिया तप्पर कीहिपयक मा देस तम तिरिसन दैसिन बला सिटी कलु हरका नैवत हरी तमन पेमिनि अहुमुल्लटम यन्नट पटन गत्ता मगे सित सहल्लु वूये मे कोहेन्दो कडापात्तु हरक करदरेन निदहस्वीमे अस्वेसुम सहगत सितु विल्लनिसाई नमुत मद दुराग्य हरका नेवती हिस हरवा मादेस बेलुवे एई एन्ने नेत्ते यानी से यावकिन मा तुष्णिं भूतव बला सिटिया दन हरका महाहनिं मोरदुन्ने मादेस हरवा गत बेल्म एसेम तिबियती तवत मोहतकिन पेरट वड़ा तरमक मुलकानी हरका कह गेसुआ नमुत ए सोका लाप्याक्वन ए हंड पालुवटगी नगरे गोड़ नेगिलिवल वेदी नेवत नेवतत मगे सवन पत्मत दों कार दुन्ना देन देन मितन रेंदी सिटीम नुवनत हुरु नेतै मगे सित कीवा साकुवट अतयवा जंगम दुरकतने अतट गत्मा अमल्गे अंकय तोरागिन एट एमतुमक गत्ता अंधकारे मेद डिजिटल तिरे नील पहति नियोन एलिय निवी दैल्लुना पमनाई एहिन कियवुने मा अमतन अंकयेन प्रतिचारयक नोमेति बवाई तेन मुकद्द करन्नी
මා මගින්ම අසාගත්තා. මට කිසිත් සිතාගත නොහැකි. දැන් අර කාලවර්ණ වෘෂභ රාජයා මා වෙත නැවත ඇවිදෙමින් සිටිනවා. නගර වීදියේ පටු මුල්ලකට සහ තාප්පයකට සිර වී සිටි මට පිටව යා හැකි එකම ක්‍රමය වූයේ නැවත දැන් මා වෙත ඇවිද එන කළු හරකා ඉදිරියටම ගමන් කිරීම පමණයි. නමුත් දැවැන්ත කාලවර්ණ තිරිසනෙක් ඉදිරියට ඇවිද යාමට තරම් ධෛර්යයක් මා තුල තිබුණේ නැහැ. නැත්නම් ඒ මොහොතේ ඒ වටපිටාවේ গুপ্ত බව මා හිරිවට්ටා තිබුණා. මම හුන් තැනම ගල් ගැසුණා. කළු හරකා නැවතත් මා දෙස දැස් හයාගෙන සිටිනවා. උගේ දැස්වල ඇත්තේ කිසියම් ආයාචනයක් යැයි මට සිතුණා. තප්පර කිහිපයක් එසේ බලා සිටි හරකා තරමක පහත් ස්වරයකින් තම හිස අනෙත් දෙසට හරවාගෙන හඬ ගෑවා. හරකාට වමනා වී ඇත්තේ ඌ සමගින් මා කැටුව යෑමට බව මට තේරුම් ගියා. මා එල්ලාගෙන සිටින පැති බෑගයට හොම්බ දිගු කර කළු හරකා එය තම කටින් අල්ලා ගන්නට කිහිප වරක් උත්සාහ කළා. දැන් නම් මට හරකාගේ උවමනාව තදින්ම පැහැදිලි. අවසානයේදී මා කළු හරකා පිටුපසින් ගාටන්නට පටන්ගෙන තිබුණා. මට වඩා අඩි කිහිපයක් ඉදිරියෙන් ඇවිද යමින් සිටි හරකා කකුලක් නොන්ඩි ගසමින් ඇවිදින බව මට පෙනුණා. බැස යන හිරුගේ අවසන් රැස් දහරවල් නගරයේ ගොඩනැගිලි අතරින් ඉඩකඩ තිබෙන අහුමුළු වලින් පෙරී එද්දී හරකාගේ සිරුරේ තැනින් තැන තැවරුණු රතු පැහැ රුධිර පැල්ලම් මට පෙනුණා. ඒවා මේ දැන් සිදු වූ තුවාලයක රුධිර පැල්ලම් බව වන්නට බොහෝ දුරට ඉඩ තිබෙනවා. මගේ හද ගැස්ම නිතැතින්ම වැඩි වන්නට වුණා. කළු හරකා ඉදිරියට ඇවිද යන අතරේ වරින් වර නැවතී මා පිටුපසින් එනවා දැයි බැලුවා. නගරයේ පසුකර ලෑලි නිවෙස් පේලියක් මැදින් වැටුණු පටු පාරවල් කිහිපයක් ඔස්සේ හරකා ඇවිද යනවා. මා ඌ පිටුපසින්. මා උන්මත්තකයෙක් මෙන් කොහේදෝ යන හරකෙකු පිටුපසින් ඇවිද යන්නේ අහවල් එහෙකට දැයි හැඟීමක් මගේ සිතට පිවිසි. නමුත් දැන් මේ හරකාගේ හැසිරීම මගේ කුතුහලය අවුලුවා තිබුණා. මේ නගරයේ නිසල්මන මා උමතු කරවන තරම් ප්‍රාන්තය පුරාම ඇඳිරි නීතිය පනවා තිබූ නමුත් මෙවන් නගරයක මිනිස් පුලුටක්වත් දකින්නට නොවීම මා කුතුහලයට පත් කළා. ලෑලි නිවෙස් පේලිය අවසන් වූවත් ඒ ඔස්සේ ඇදී ගිය කුණු ඇල තවමත් ඉදිරියට ඇදෙනවා. කළු හරකා ඉදිරියට ඇවිද යන්නේ කුණු ඇල ඉවුර මතින්. කුණු ඇලක් වුවත් ඉන්දියාවේ වෙනත් නගරයක දකින්නට හැකි කුණු ඇලක් තරම් අපිරිසිදුකමක් මේ කුණු ඇලේ නැති හැටියක් පෙනෙන්නට තිබුණා. කුණු ඇල ඉවුර දිගේ ඇවිද ආ මම හරකාගේ මග පෙන්වීමෙන් තරමක උස් කණ්ඩියකට පිවිස සිටියා. එපිටින් ඈතට විහිදුණු තැනිතලාවක්. තැනිතලාවේ ඔබ්බෙන් වූ සිතිජයේ හිරු ගිලී ගොසින් හරකා මා දෙස බලා හඬ ගෑවා. ඒ මහමූසල හඬ ගෑමක්. දැන් රේල් පාර ඔස්සේ තවත් දුරක් ඇවිද ගිය හරකා එකවරම ඇද වැටුණා. මා හුන් තැනම ගල් ගැසුණා. හරකා නැවතත් වේදනාත්මක ස්වරයෙන් කෑ ගැසූ අතර අපහසුවෙන් මා දෙස හිස ඔසවා බලන්නට උත්සාහ දරනු මා දුටුවා. හරකා නිසා උපන් වේදනාවකින් මගේ පපුව හීන් හිරියකින් රිදුම් දුන්නා. මා හරකා සමීපයට දිව ගියා. කළු හරකා රුධිරේ නැහැ වී සිටියා. උඹ ආවද? ඔබෙන් දුර්වල මිනිස් කටහඬක් මතුණා. මා වෙවුලා ගියා. හරකාට මදක් නුදුරින් යාන්තමින් සෙලවෙන මිනිස් සිරුරක්
මට පෙනෙනවා. මා තවත් වරක් වේවුලා ගියා. බිය මගේ මුළු සිරුරම දහඩියේ නහවා තිබුණා. මහලු මිනිසෙක් හරකාට එපිටින් බිම වැතිරී සිටියා. ඇත්තටම එතන වූයේ මිනිසෙක් නොවේ, එක මිනිස් හපයක් බව මට පැහැදිලි වුණා. හරකා වරින් වර ඒ මිනිස් හපය තම දිවෙන් පිරිසිදු කළා. ඒ සෑම වාරයක් පාසාම ඒ මිනිසා සැනසුම්දායි වේදනාවෙන් කෙඳිරි ගෑවා. මහලු මිනිසා මා එතනට පැමිණ සිටින බව දැක තිබුණා. කෝච්චි වැදුන මහත්තයෝ, අර තියෙන්නේ මයි කරත්තේ. කැබලි වී ගිය කරත්තයක කොටස් සහ රෝදයක් ඔහු සමීපේම තිබුණා. මිනිසා සිටින්නේ මරණාසන්නවයි. මා කුමක් කළ යුතුදැයි නිච්චයක් මට තිබුණේ නැහැ. මහත්තයෝ, ඔය රේල් පාර කෙළවරේම ඩිස්පෙන්සරියක් තියෙනවා. ඉක්මනට එතනට ගිහින් දොස්තර මහත්තයාව එක්ක එන්න. තවත් මොහොතක්වත් පමාන වූ මා රේල් පාර දිගේ මහලු මිනිසා පෙන්වූ දෙසට දිව යන්නට වුණා. මා බොහෝ දුරක් දිව එන්නට ඇති. රේල් පාර කණ්ඩියේ සිටින මට තරමක් දුරින් දැල්වෙන විදුලි පහනක් පෙනුණා. එතනට යන්නට රේල් පාරේ සිට හරි හමන් පාරක් නොවූ නමුත් මා ගල් කැබලි සහ කුඩා පඳුරෙන් යුක්ත අඩි පාරක ඇවිදගෙන විදුලි පහන සමීපයට පැමිණියා. දෙවියන්ට පින් සිදුවන්නට ඒ ඩිස්පෙන්සරියයි. කුඩා කඩකාමරයක් වූ එතැන වීදුරුවේ රතු පැහැ කුරුසයක් ඇඳ තිබුණා. රතු කුරුසයට යටින් දොස්තර රාජ් පටේල් AEE ලෙසින් ඉංග්‍රීසි අක්ෂරයෙන් පින්තාරු කර තිබුණා. නමුත් අනෙක් පස වීදුරුව එහෙම පිටින්ම බිඳී ගොස් තිබුණා. බිඳී ගිය වීදුරු කැබලි බිම විසිරී තිබෙනවා. බිඳී ගිය වීදුරුව අතරින් ඩිස්පෙන්සරියේ තම මේසයේ සිටින දොස්තර මහතාව මට පේනවා. කිසිවෙක් බෙහෙත් ගන්නට පැමිණ නොසිටි අතර මම කෙලින්ම පැතිදොර විවෘත කරගෙන දොස්තර මහතා සමීපයට ගියා. දොස්තර රාජ් පටේල් යන්තමින් මා දෙස බැලුවා පමණයි. ඔහුගේ නළල පළල් බැන්ඩේජ් පටියකින් ඔතා තිබුණා. ඩොක්ටර්! ඩොක්ටර්! මා තරමක් උස්හඬින් කතා කළ විට වෛද්‍යවරයා මා දෙස හිස ඔසවා බැලුවා. ලොකු හදිසියක් ඩොක්ටර්! අතන රේල් පාරගාව කරත්තකාරයේ කෝච්චියට අහුවෙලා. හොඳට ඕම තුවාලයි. ඉක්මනට යමු, තව හරකෙකුත් ඉන්නව බිම වැටිලා. තරුණ දොස්තර මහතා මා කියූ දේට යන්තමින් සිනාසුනා පමණයි. මහත්තයා මේ පැත්තට අමුත්තෙක් වගේ. ඔහු අමුත්තෙක් නම් තමයි. මහත්තයා කලබල වෙන්න එපා. කරත්තකාරයා කෝච්චියට අහු වුණේ ගිය මාසේ. මිනිහා මැරුණා. බේරගන්න බැරි වුණා. හරකත් මැරුණා. ඌ හාම්පුතාට බොහෝම හිතවත් හරකෙක්. හරක හාම්පුතාව බේරගන්න ඇවිදගෙන ඇවිත් තිබුණා සෑහෙන දුරක්. මෙතෙන්ටත් ආවා. ලොකු කළු හරකෙක්. දොස්තර මහත්තයා කියාගෙන ගියා. එහෙම වෙන්නේ කොහොමද ඩොක්ටර්? මම මේ දැන් දැක්කනේ ඒ මිනිහා අතන වැටිලා ඉන්නවා. මං හරකවත් දැක්කා. වෛද්‍යවරයා නැවතත් යාන්තමින් සිනාසුණා. මහත්තයා දැන් මාසෙක ඉඳන් කෝච්චි වැඩ කරන්නේ නැහැ. උඩහ කරත්තකාරයෝ ඔක්කොම රේල් පාරේ වාඩි වෙලා ලොකු උපවාසයක් කරනවා. කරත්තකාරයව හිතාමතාම හැප්පුවයි කියලා කෝච්චි ඩ්‍රයිවර්වත් කරත්තකාරයෝ එකතු වෙලා මරලා දැම්මා. මා තවමත් අවිශ්වාසයෙන් මෙන් තරුණ දොස්තර මහතා දෙස බලා සිටියා. මේක දැන්නුනා නම් මහත්තයාටත් ඇහෙන්න ඕනනේ මේ කෝච්චියේ සද්දේ. මහත්තයාත් ඉන්නැත්තේ මේ අහල පහලමනේ. මීට කලිනුත් ඔය හරකවයි නාකි මනුස්සයවයි කීප දෙනෙක්ම දැකලා තිබුණා.
දොස්තරගෙ හිසේ ගැටගසා තිබුණු බැන්ඩේජ රුධිරයෙන් තෙත් වෙන්නට පටන්ගෙන තිබුණා. නමුත් මා සිටියේ ඒ ගැන අවධානය යොමු කරන්නට හැකි මානසික මට්ටමක නොවේ. මම සිටියේ දෙලොවක් අතරයි. දොස්තර පවසන්නේ ඇත්ත. දැන් එවැනි අනතුරක් වුවා නම් කෝච්චියේ හඬ හෝ මට ඇසෙන්නට තිබුණා නොවේදයි මමද සිතුවා. එසේනම් මෙතෙක් වේලා මාදුටුවේ මොනවාද? දැන් මා ක්ලාන්ත වන තරම් මා දෙස බලා සිටි කළු හරකාගේ ඇස්වල අවිහිංසක දීප්තිය මට නැවත නැවතත් මැවී පෙනුණා. මගෙන් පිහිටක් ඉල්ලා සිටි මහලු මිනිසා ඩිස්පෙන්සරියෙන් එළියට බැස්සේ කෙසේදැයි මට මතක තිබුණේ නැහැ. එකවරම මගේ දුරකතනය නාද වෙන්නට වුණා. මා සැනසුම් සුසුමක් හෙළුවේ දුරකතන තිරයේ මිතුරාගේ නම සටහන් වෙtti. මගේ මිතුරු අමල් ජෝදා ඇමතුමේ අනෙක් කෙළවරේ සිටියා. හෙලෝ. මගේ කටහඬ වේවුලුම් කෑවා. බණ්ඩාර, උඹ කොහෙද ඉන්නේ? මං කීපාරක් කෝල් ගන්න බැලුවද? වසර ගණනාවකට පසුව වුවත් මිතුරාගේ දයාබරත්වේ නොවෙනස්ව තිබීම මට මහා අස්වැසිල්ලක් වුණා. මා සිටින්නේ දොස්තර රාජ් පටේල්ගේ ඩිස්පෙන්සරිය සමීපයේ බැව් මම අමල්ට පැවසුවා. මොකක්? දොස්තර රාජ් පටේල් ළඟ? එහෙම මොනවද උඹ කරන්නේ? හරි හරි, උඹ ඔතනින් ඉක්මනට ඉස්සරහට වරෙන්. මං බයික් එකේ එන ගමන් ඉන්නේ. යතුරු පැදිය පදවන අතරේ සුළඟේ පාව යන අමල්ගේ වචන මට ඇසුණේ ඈත ලෝකයකින් පාව එන හඬක් වගේ. මං සෙමින් සෙමින් ඉදිරියට ඇදුණා. පලාතම ඝන අන්ධකාරයේ ගිලිලා මා මිතුරු අමල් ජෝදා පැවසූ ලෙසින්ම මිනිත්තු කිහිපයක් යද්දී පැමිණියා. මා ඔහුව දකින්නේ වසර ගණනාවකට පසුවයි. නැගපන් නැගපන්. අමල් තම සුපුරුදු සිනහවෙන් මුව සරසාගෙන සිටියා. කොහෙද යෝධයෝ මෙහි ආවේ? අමල් අමනාපයෙන් මෙන් කීවා. මා සිදු වූ සියල්ල ඔහුට පැවසුවා. සියල්ල සාවධානව අසා සිටි අමල් කතා කරන්නට පටන් ගත්තා. ස්කූටරේ පදවන අතරේම ඔහු කතා කළා. දොස්තර කිව්වෝ කොහොම ඇත්ත? ඔය කරත්තකාරයාගේ සිද්ධිය හරි කලබලයක් කළා මේ පැත්තේ. ඒ වගේම දොස්තර උඹට කියන්නම ඕනේ කතාව කියලා නැහැ. අමල්ගේ හඬ සුළඟේ පාවි යනවා. ඒ මොකක්ද? මා ඇසුවේ කුතුහලයෙන්. ඇත්තටම දැන් ඔතන ඔය දොස්තරත් නැහැ, ඩිස්පෙන්සරියත් නැහැ. එදා අර කළුහරක ඇවිත් තියෙන්නේ උතෙන්ට. දොස්තර ඌව පන්න ගන්න හදනකොටම හරක දොස්තරට ඇනලා ඔළුවටමයි ඇනලා තියෙන්නේ. දොස්තරත් එතනම මළා. මගේ මිතුරා සිද්ධිය විස්තර කළා. මොනවා? මගේ කටහඬ පිට උනේ නෑ. කතා කරන්නට උත්සාහ කළ නමුත් වචන පිට උනේ නෑ. මෙතෙක් වේලා අමල්ගේ උරහිසට අත තබාගෙන සමබරතාවේ රැකගෙන සිටි මම කුඩා දරුවෙක් මෙන් අමල්ව බදාගත්තා. අමල් කිසිවක් කීවේ නෑ. අමල්ගේ සිරුර සීතලයි. මා දැස් පියාගත්තා. දැන් මට ඇසෙන්නේ සුළඟ කපාගෙන යන ස්කූටරේ පුටු පුටු හඬ පමණයි. මා දිගටම එසේ උන්නා. විනාඩි කිහිපයකට පමණ පසුව ස්කූටරය නැවතුණා. මා දැස් හැරියා. හැම තැනම කළුවරයි. තට්ටු නිවාස ගොඩනැගිල්ලක් ඉදිරියේ අප දැන් නතර වී සිටිනවා. මේ අමල්ගේ නිවස පිහිටි මහල් නිවාසයයි. නොදියුණු නගරයක වූ නොදියුණු මේ මහල් නිවාසයට ඉන්දියාවේ නතර වී අධ්‍යාපනයේ යෙදුණු කාලයේ
කිහිප වතාවක් මා පැමිණ තිබෙනවා. අර ලයිට් එක දාලා තියන්නේ අපේ ගෙදර. උඩට ඵලයන් අම්මා ඉන්නවා. මම මේ බයික් එක දාලා එන්නම්. විදුලි සෝපානය ක්‍රියා කරන්නේ නැහැ. නිවා දමා තිබූ තරප්පු පෙළවල වූ විදුලි පහන් මා විසින්ම දල්වා ගනිමින් තෙවැනි මහලේ වූ අමල්ගේ නිවසට මා ඇවිත ගියා. දොර සීනුව දෙවරක් නාද වූ පසු දොර විවෘත වුණා. අමල්ගේ අම්මා පැමිණ දොර විවෘත කළා. කවුද? අමල්ගේ අම්මා වැහැරී ගොසින්. අම්මේ මං බණ්ඩාර, ලංකාවේ බණ්ඩාර. එසැනින් ඇය මා හඳුනාගෙන නිවස තුලට ගත්තා. මගින් සැප දුක් අසන්නටවත් ප්‍රමාද නොවූ ඇය හඬන්නට පටන් ගත්තා. සිදුවන්නේ කුමක්දැයි සිතාගත නොහැකිව වික්ෂිප්ත වූ මා ඇය දෙස බලා සිටියා. එවිට ඇය හඬාවති කළා. අනේ පුතේ, බලන්නකෝ අමල්ට වෙච්ච දේ. එසේ කියමින් වැළපෙන්නට වූ අමල්ගේ මව බිත්තියේ එල්ලා තිබූ පින්තූරයක් පෙන්වමින් නැවත හඬන්නට වුණා. සුදු මල් මාලයක් දැමූ අමල්ගේ උඩුකය පින්තූරයක් රාමු කර බිත්තියේ එල්ලා තිබුණා. මගේ කොඳු ඇටපෙළ හිරි වැටුනේ වාඩි වී සිටි තැනින් නැගිට ගන්නට නොහැකි ලෙසින්. අමල්ගේ අම්මාගේ වැළපුම තවමත් ඇසෙනවා. අනේ පුතේ, උන් එයාලව මැරුවා පුතේ, මැරුවා. කරත්තකාරයෙක් කැප්පුවයි කියලා. අයියෝ බලන්න කොහෙච්චද. අනේ මගේ පුතා. තමන් දුම්රිය රියදුරෙක් වශයෙන් රැකියාව ලබන්නට පුහුණු වන බව අවසන් කාලයේ දවසක අමල් මට දන්වා එවා තිබූ බව මට එකවරම සිහි වුණා. තවමත් මා දොර දෙස බලා සිටියේ මගේ මිතුරු අමල් ජෝදා කොයි මොහොතක හෝ දොරෙන් මතුවේ යැයි යන බලාපොරොත්තුවෙන්. එහෙත් සුදු මල් මාලයක් පළඳා බිත්තියේ එල්ලා තිබෙන අමල්ගේ පින්තූරය මට සත්‍ය පසක් කළා. මා හොඳ හැටි හෙම්බත් වී සිටි නමුත් මෙතන රැඳී නොසිටිය යුතුයැයි මගේ සිත මට කීවා. මා අමල්ගේ අම්මාගේ වැළපුම මැද්දේම තරප්පු පෙළ බැසගෙන දිව ආවා. මාර්ගයට පිවිසි මා දිගටම දිව්වා. දිසාවක් නොදැන උමතුවෙන් මෙන් දිව යන්නට වුණා. කළු හරකාත් මහලු මිනිසාත් දොස්තර රාජ් පටෙලුත් මගේ දයාබර මිතුරා වූ අමල් ජෝදාත් මා පසුපසින් යැයි සිතමින් දිව්වා. මගේ සිහිය විකල්ව තිබෙන්නට ඇති. මගේ දිවීම නතර වුණේ මා ඉදිරියට පැමිණි විශාල ආලෝකයක් මගේ ඇස් නිලංකාර කළ පසුවයි. එතනින් පසු මට පියවි සිහිය ලැබුණේ චක්ලා ගාන්ධි පොලිස් ස්ථානයේදී. මගේ කතාවට සාවධානව කන්දී සිටි ස්ථානාධිපතිවරයා මට මෙසේ පැවසුවා. මහත්තයා, එදා අපේ ජීප් එකට නොහැපි බේරුණේ වාසනාවකට. ඇත්තටම බණ්ඩාර මහත්තයා, මෙහෙ චක්ලා ගාන්ධිවල රාජපුරම් කියලා ටවුමක් දැන් නැහැ. ඒක නිකන් අතෑරලා දාපු සොහොන් පිටණියක් වගේ. කරත්තකාරයාගේ සිද්ධියෙන් පස්සේ ලොකු කලබලයක් ඇති වුණා ඒ පැත්තේ. කරත්තකාරයාගේ කුලේ මිනිස්සු මුළු ටවුමටම ගිනි තිබ්බා. කෝච්චි ඩ්‍රයිවර්ව මරලා දැම්මේ බයික් එකේ ගෙදර යනකොට. මහත්තයා, ඔය කියන කෝච්චි ඩ්‍රයිවර්ගේ අම්මත් ඔය කලබල වලින් මැරුණා. මිනිස්සු හැමෝම ටවුම අතෑරලා ගියා. දැන් එහෙ කවුරුවත් නැහැ. මහා අඬුව ලෑස්ති වෙන්නේ ටවුම කඩලා ක්‍රිකට් පිට්ටනියක් හදන්න.
मे सिदुवीम सिदुवी देन अवरुदु बोहो गणनक गतवी यति अतर हिंदी भाषावेन कथा कल देबस सिंहलट हरवा इदिरिपत कले ओबगे रस विंदने उदेसा बव मतक करनवा विजयपुरम मतिन गोडनेगुनु सुप्रकट क्रिकेट क्रीडांगणयक दिवा रात्री तरंग पवत्वेनवा सुप्रकट आईपीएल तरंग पवत्वेनवा प्रेक्षकयन्गे विजयग्राही घोषा मतिन मट मा पसुपसिन पेमिनी कलुहरकागे अहिंसक आयाचनाकारी बेल्मत महलु मिनिसागे जीविते इल्ला यदिन केंदिरियत तरुण दोस्तर राज पटेल के निहंडकारी स्वरूपयत मागे आदरणीय मितुरात निरंतरेन सिहियट नगिनवा।